Welcome to TWINBELLS. අද සාර්ථක 10 වෙනි වීඩියෝව. ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්නේ මේ බොහොම කෙටි වීඩියෝවක්. ඔයාලට ඉංග්‍රීසි ඉගෙන ගන්න ගොඩක් ආසාවෙන් ඉන්න සියලුම දෙනා වෙනුවෙන් තමයි මේ ඉදිරිපත් කරන්නේ. මට ගොඩක් සතුටුයි. බොහෝ දෙනා මේ නරඹලා තියෙනවා. ඉතින් අද 45 සිට 50 දක්වා කෙටි වාක්‍ය ප්‍රායෝගිකව භාවිතා කරන්න පුළුවන් කෙටි වාක්‍ය 50ක් අද වෙනකොට ඔයගොල්ලන්ගේ මතකේ රඳවා ගන්න පුළුවන්කම ලැබෙනවා. අද බලමු 46 වෙනි කෙටි වාක්‍යය. ඒ ඔයාට පේන හැටි. As you see it. ඒ ඔයාට පේන හැටි. As you see it. As you see it. අපි බලමු 47 වෙනි වාක්‍යය. කවුද ඒක කළේ? Who did it? කවුද ඒක කළේ? Who did it? Who did it? ඊළඟට බලමු 49 වෙනි වාක්‍යය. ඒක ලොකු කතාවක්. It's a big story. ඒක ලොකු කතාවක්. It's a big story. It's a big story. අපි බලමු ඊළඟට 49 වෙනි කෙටි වාක්‍යය. ඔයා වැරදි නැහැ. You are not wrong. ඔයා වැරදි නැහැ. You are not wrong. You are not wrong. බලමු 50 වෙනි කෙටි සරල වාක්‍යය. ඔයා නිවැරදි. You are correct. ඔයා නිවැරදි. You are correct. You are correct. ඉතින් මේ වගේ එදිනෙදා ජීවිතයේදී ඔයාලට කතා කරන්න ඉංග්‍රීසි කතා කරන්න අත්‍යවශ්‍ය වන කෙටි වාක්‍ය සරලව ඉගෙන ගන්න ඔයාලගේම නාලිකාව TWINBELLS නාලිකාව අපත් සමග එකතු වන්න. ඉතින් මේ කෙටි වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාගෙන යන්න, කමෙන්ට් කරන්න, ඔයාලගේ යාළුවන්ටත් දැක බලා ගන්න, දැන කියා ගන්න, ෂෙයා කරන්න. Wish you all the best.